ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් අදත් අලුත් පාඩමක් මම ඔයාලට අරගෙන ආවා. අපිත් එක්ක අද අලුතෙන් යාළුවෙක් එකතු වෙනවා නම් මුලින්ම කරන්න ඕනේ ඔයාලා අපේ පළවෙනි පාඩම බලන්න. මේ පාඩම බලන්න කලින් ඔයාලා කරන්න ඕනේ පළවෙනි පාඩම බලන එක. ඉතින් පළවෙනි පාඩමේ ඉඳලා පිළිවෙලට බලාගෙන එන්න. මේ වෙනකන් කරලා තියෙන හැම පාඩමකම links ටික මම ඔයාලට පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ links වලට ගිහිල්ලා පළවෙනි පාඩමේ ඉඳලා පිළිවෙලට අපිත් එක්ක එකතු වෙන්න. ගිය සතියේ පොඩි වීඩියෝ එකකින් මම ඔයාලට කිව්වා මොනවා හරි තව මගෙන් දැනගන්න දෙයක්, තව ඉගෙන ගන්න දෙයක් තියෙනවා නම් ඒ ගැන මට කියන්න ඒ වීඩියෝ එකට කමෙන්ට් කරන්න කියලා. ඉතින් ගොඩක් යාළුවෝ ඒ ගැන කියලා තිබුණා. එයාලට ඕන දේවල් මට කියලා තිබුණා. ඔයාලා ඒ ඉල්ලලා තිබුණ හැමදේම මම ඉස්සරහට කියලා දෙන්නම්. හැබැයි මම මේ කරන්නේ පිළිවෙලට. මොකද පොඩි අයට නිසා චූටි දේ ඉඳලා තමයි මම ඔයාලට පිළිවෙලට කියලා දෙන්නේ. සමහර දේවල් චුට්ටක් ලොකු වැඩි. ඒක නිසා මම ඔයාලට ඉස්සරහට කියලා දෙනවා අනිවාර්යෙන්. හැබැයි මේ ටික මම පිළිවෙලට කරගෙන යන්නේ චූටි දේ ඉඳලා. එකපාරටම ටිකක් ලොකු දේවල් වලට ගියොත් සමහර විට ඒක පැටලෙන්න පුළුවන්. මොකද අපි මේ කරන්නේ පොඩි කට්ටියට. ඉතින් එයාලට ගැලපෙන්න චූටි දේ ඉඳලා තමයි ටික ටික අපි කියලා දෙන්න ඕනේ. හැබැයි ඔයාලා ඉල්ලපු හැමදේම මම ඉස්සරහට කියලා දෙන්න. ඒක නිසා මම හිතුවා ඔයාලට අද shapes ගැන කියලා දෙන්න ඕනේ කියලා. ඒ කියන්නේ හැඩතල ගැන කියලා දෙන්න ඕනේ කියලා. සමහර විට කටින් කිව්වට ඔයාලා ඒ දේවල් අඳුරන්නේ නැති වෙන්න පුළුවන්. ඒක නිසා මම මේ රූප පෙන්නලා ඒ ටික හරියට ඒ වචන ටික කියලා දෙන්නම්. ඒ වගේම තමයි මම හිතුවේ කලර්ස් ගැනත් අද ඔයාලට ඒ ටික කියලා දෙන්න ඕනේ කියලා. කියන්නේ පාට වලට කියන නම් ටිකත් මේකම කියලා දෙන්න ඕනේ කියලා මම හිතුවා. මොකද ගොඩක් වචන නැහැ. පාට ගැන වුණත් අපි කිව්වම ඉගෙන ගන්න තියෙන්නේ වචන කීපයයි. ඉතින් ඒක නිසා මම හිතුවා මේ දෙකම එකට ඔයාලට කියලා දෙන්න ඕනේ කියලා. ඉතින් එතකොට ඔයාලට පුළුවන් ඒ දේවල් ටික හරියට පොඩි කට්ටියට කියලා දෙන්න. ඉතින් ඒ දෙකම මම දැන් ඔයාලට කියලා දෙන්නම්. මුලින්ම අපි එහෙනම් ඉක්මනට බලමු ඉංග්‍රීසියෙන් shapes වලට කියන නම් මොනවද කියලා. ඉතින් මුලින්ම ඔන්න ඔයාලට පේනවා ලොකු රවුමක්. අපි මේකට සිංහලෙන් කියනවා රවුම, එහෙම නැත්නම් වෘත්තය. ඔය වගේ වචන කියනවා. මේකට ඉංග්‍රීසි වලින් කියන වචන තියෙනවා පල්ලෙහෙන්. ඒකට අපි කියන්නේ circle කියලා. ඉතින් වෘත්තයට අපි කියනවා circle කියලා. ඊට පස්සේ ඔන්න ඔයාලට පේනවා දැන් ත්‍රිකෝණයක් තියෙනවා. ඉතින් ත්‍රිකෝණයට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ triangle කියලා. triangle කියලා කියනවා ත්‍රිකෝණයට. මේක කියන්න එපා triangle කියලා. triangle කියන්න එපා. triangle කියන එක තමයි චුට්ටක් වේගෙන් triangle කියලා කියන්නේ. ඉතින් ත්‍රිකෝණයට තමයි triangle කියලා කියන්නේ. ඊට පස්සේ තියෙන්නේ ඍජු කෝණාශ්‍රය. ඉතින් ඍජු කෝණාශ්‍රයට කියන්නේ rectangle කියලා. rectangle ඍජු කෝණාශ්‍රය. ඉස්සෙල්ලා තිබ්බ ත්‍රිකෝණය triangle කියලා කිව්වා. ඊට පස්සේ දැන් තියෙන්නේ ඍජු කෝණාශ්‍රය. අපි ඒකට කියනවා rectangle කියලා. rectangle ඍජු කෝණාශ්‍රය. ඊට පස්සේ තියෙනවා සමචතුරාශ්‍රය. ඔයාලට පේනවා. ඉතින් අපි මේ සමචතුරාශ්‍රයට කියන්නේ ස්ක්වයර් කියලා. ස්ක්වයර් කියලා කියනවා සමචතුරාශ්‍රයට. දැන් මම ඔයාලට shapes 4ක් කියලා දුන්නා. ඉතින් ඔය 4 තමයි මුලින්ම ප්‍රධාන වශයෙන් මුලින්ම දැනගන්න ඕනේ. ඉතින් ඔය ටික ඔයාලා හරියට ඉගෙනගෙන පොඩි කට්ටියට කියලා දෙන්න. මුලින්ම කිව්වේ circle, ඊට පස්සේ triangle, rectangle, ඊට පස්සේ square. ඉතින් ඔය 4 මුලින්ම යාලට කියලා දෙන්න. මේ ටික විතරක් නෙමෙයි තව තියෙනවා. මම ඒ ටිකත් ඔයාලට දැන් කියලා දෙන්න. ඔන්න දැන් තියෙනවා වෘත්ත භාගයක්. එහෙම නැත්නම් අඩ වෘත්තයක්. එහෙම නැත්නම් අපි සිංහලෙන් කියනවා අඩ කවයක්, අඩ වෘත්තයක්, අඩ රවුමක්. ඔය වගේ එක එක වචන අපි කියනවා. ඉතින් ඔය අර්ධ වෘත්තයට එහෙම නැත්නම් අඩ වෘත්තයට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ semi circle කියලා. semi circle. semi කියන එකේ තේරුම අඩ. එහෙම නැත්නම් භාග, අර්ධ. අන්න ඒ වගේ වචනයක් තමයි semi කියලා කියන්නේ. semi circle කියන්නේ අර්ධ වෘත්තයට. circle කියන්නේ වෘත්තය. semi circle කිව්වම අර්ධ වෘත්තය. ඊට පස්සේ ඔන්න තව හැඩතලයක්. තව shape එකක් තියෙනවා. මේකට සිංහලෙන් කියන්නේ සමාන්තරාශ්‍රය කියලා. සමාන්තරාශ්‍රයට ඉංග්‍රීසි වලින් කියනවා parallelogram කියලා. parallelogram. parallelogram කියන්නේ සමාන්තරාශ්‍රයට. ඔක චුට්ටක් කියවන්න අමාරු වෙන්න පුළුවන්. වචනෙන් වචනයට කියවන්න. parallelogram. ඊට පස්සේ ඔන්න තව හැඩතලයක් තියෙනවා. මේක අඳින්න ඉරි කෑලි 5ක් ඕනේ. ඔහොම ඔයාලා මතක තියාගන්න. ඉරි කෑලි 5කින් අපි මේ විදිහට මේ රූපය අඳිනවා නම් අපි මේකට සිංහලෙන් කියනවා පංචාශ්‍රය කියලා. අපි ඉංග්‍රීසි වලින් පංචාශ්‍රයට කියන්නේ pentagon කියලා. ඉතින් pentagon කියලා කියන්නේ පංචාශ්‍රය. මේක ඇඳලා තියෙන්නේ ඉරි කෑලි 6කින්. ඉතින් ඉරි කෑලි 6ක් පාවිච්චි කරලා මේ අඳින හැඩතලයට අපි කියනවා hexagon කියලා. hexagon. hexagon කියලා කියන්නේ ෂඩාශ්‍රය. hexagon. hexagon කියනවා ෂඩාශ්‍රයට. ඉතින් මේකට කියන්නේ අපි සිංහලෙන් ෂඩාශ්‍රය කියලා. ෂඩාශ්‍රයට ඉංග්‍රීසි වලින් කියන්නේ hexagon කියලා.
මේකේ තියෙනවා ඉරි කෑලි 7ක්. එහෙනම් මේකට කියන්නේ සිංහලෙන් සප්තාශ්‍රය කියලා. සප්තාශ්‍රයට ඉංග්‍රීසි වලින් අපි කියන්නේ හෙප්ටගන් කියලා. හෙප්ටගන් කියන්නේ සප්තාශ්‍රය. ඉතින් එහෙනම් ඉරි කෑලි 7ක් අරගෙන මේ ඇඳලා තියෙන හැඩතලයට අපි සිංහලෙන් කියනවා සප්තාශ්‍රය කියලා. සප්තාශ්‍රයට අපි ඉංග්‍රීසි වලින් කියනවා හෙප්ටගන් කියලා. හෙප්ටගන් කියන්නේ සප්තාශ්‍රය. මේක ඔයාලට පේනවා මේක ඇඳලා තියෙන්නේ ඉරි කෑලි 8ක් පාවිච්චි කරලා. ඒ කියන්නේ අෂ්ටාශ්‍රය. එහෙම නැත්නම් අටපට්ටම කියලාත් කියනවා අෂ්ටාශ්‍රය. ඉතින් අෂ්ටාශ්‍රයට අපි ඉංග්‍රීසි වලින් කියනවා ඔක්ටගන් කියලා. ඔක්ටගන් කියන්නේ අෂ්ටාශ්‍රය. ඉරි කෑලි 8ක් පාවිච්චි කරලා ඇඳලා තියෙන මේ හැඩතලයට කියනවා ඔක්ටගන් කියලා. ඉතින් පංචාශ්‍රයට කියනවා පෙන්ටගන් කියලා. ඊට පස්සේ ෂඩාශ්‍රයට කිව්වා හෙක්සගන් කියලා. ඊට පස්සේ සප්තාශ්‍රයට කිව්වා හෙප්ටගන් කියලා. ඊට පස්සේ අෂ්ටාශ්‍රයට කිව්වා ඔක්ටගන් කියලා. ඉතින් මේ හැම වචනයක්ම ගන් කියන එකෙන් තමයි ඉවර වෙන්නේ. ඔයාලට පුළුවන් මේක ලේසියෙන් මතක තියාගන්න. මේක ගොඩක් ලේසි. මුලින්ම පෙන්ටගන්, ඊට පස්සේ හෙක්සගන්, ඊට පස්සේ හෙප්ටගන්, ඊට පස්සේ ඔක්ටගන්. ඉතින් මං හිතනවා මේ හැඩෙත් ඔයාලා දන්නවා ඇති කියලා. මේකට අපි සිංහලෙන් කියනවා ත්‍රපීසියම කියලා. මේකට කියන්නේ ට්‍රැපිසොයිඩ් කියලා. ඊළඟට මෙන්න මේ හැඩයට අපි සාමාන්‍ය සිංහලෙන් කියන්නේ කිරිබත් කෑල්ල වගේ කියලා. ඉතින් මේකට කියන හරි වචන තමයි රොම්බසය කියලා. රොම්බසයට ඉංග්‍රීසි වලින් කියන්නේ රොම්බස් කියලා. රොම්බස් කියන්නේ රොම්බසය. ඉතින් මේ දෙක සමානයි. ඒක නිසා ලේසියෙන් මතක තියාගන්න පුළුවන්. රොම්බස් කියන්නේ රොම්බසයට. මේක නම් අනිවාර්යෙන් ඔයාලා හැමෝම දන්නවා ඇති ඉංග්‍රීසි වචනේ. මේකට කියන්නේ heart කියලා. මේකට අපි සිංහලෙන් විශේෂයෙන් නමක් කියන්නේ නැහැ. ගොඩක් වෙලාවට කියන්නේ heart එක කියලා. ඉතින් ඔකට ඉංග්‍රීසි වචනේ තමයි heart. අපි සිංහලෙන් කියන්නේ heart එක කියලා. ඉතින් දැන් ඔයාලට තව හැඩතලයක් පේනවා. මෙන්න මේකට අපි කියනවා oval කියලා. සිංහලෙනුත් කියනවා oval ආකාර හැඩය. අපි නැත්තම් සිංහලෙන් කියනවා බිත්තරයක් වගේ කියලා. ඉතින් ඔන්න ඔය හැඩයට අපි කියන්නේ oval කියලා. ඉංග්‍රීසි වචනේ තමයි oval. ඊට පස්සේ ඔන්න තියෙනවා ඊතලයක්. arrow කියලා කියනවා ඊතලයට. arrow කියලා කියන්නේ ඊතලය. ඊට පස්සේ ඔන්න තව හැඩතලයක් තියෙනවා අයිස්ක්‍රීම් කෝන් එකක් අනිත් පැත්ත හරවලා වගේ. ඕකට අපි සිංහලෙන් කියන්නේ කේතුව කියලා. ඉතින් කේතුවට ඉංග්‍රීසි වලින් කියන්නේ කෝන් කියලා. කෝන් කියලා කියනවා කේතුවට. මං ඉස්සෙල්ලා කිව්වා වගේ අයිස්ක්‍රීම් කෝන් එක පොඩ්ඩක් මතක තියාගන්න. එතකොට ඔයාලට මේ හැඩතලය දැක්කම නිකම්ම ඉංග්‍රීසි වචන එනවා කෝන් කියලා කියනවා කේතුවට. ඊළඟට තියෙනවා ඔන්න බොක්ස් එකක් වගේ එකක්. ඕකට අපි කියනවා ගණකය කියලා. ගණකයට ඉංග්‍රීසි වලින් කියනවා cube කියලා. cube කියලා කියන්නේ ගණකය. අපි කැට ගහනකොට ගන්නවනේ කැටයක්. ඒ කැටෙත් මේ හැඩයට තියෙනවා. ice කැටයක් එහෙම නැත්නම් ice cube එකක් වුණත් මේ හැඩයට තියෙනවා. ඉතින් මේකට අපි කියන්නේ cube කියලා. ඊළඟට මං හිතනවා ඔයාලා මේකත් දන්නවා ඇති කියලා. මේකට කියනවා සිලින්ඩරය කියලා සිංහලෙන්. ඉතින් ඉංග්‍රීසි වලින් මේකට කියන්නේ සිලින්ඩර් කියලා. සිලින්ඩර් කියන්නේ සිලින්ඩරය. මේ සිංහල වචනේ ඉංග්‍රීසි වචනේ ගොඩක් ළඟින් යන නිසා ඒක මතක තියාගන්න පුළුවන්. සිලින්ඩර් කියන්නේ සිලින්ඩරයට. ඊට පස්සේ ඔන්න තියෙනවා මං හිතනවා ඔයාලා මේකත් දන්නවා ඇති කියලා. අපි සිංහලෙන් මේකට කියනවා පිරමීඩය කියලා. පිරමීඩයක හැඩය කියනවා. ඉතින් මේකට ඉංග්‍රීසි වලින් කියන්නේ පිරමීඩ් කියලා. පිරමීඩ් කියලා කියනවා පිරමීඩයට. මේකත් සිංහල වචනයට සමාන නිසා ඉක්මනට මතක තියාගන්න පුළුවන්. පිරමීඩ් කියන්නේ පිරමීඩයට. ඊළඟට තියෙනවා හරියක්. හරි ලකුණක් තියෙනවා. අපි මේකට කියන්නේ ටික් කියලා. ටික් කරනවා කියන්නේ හරි දානවා කියන එක. ඉතින් ටික් කියන්නේ එහෙනම් හරියට හරි ලකුණට තමයි ටික් කියලා කියන්නේ. මේ තියෙන තරුව මේකත් අනිවාර්යෙන් ඔයාලා දන්නවා ඇති. ඉතින් මේකට කියන්නේ ස්ටාර් කියලා. ඉතින් මම හිතනවා ඔයාලා මේ shapes ගැන හරියට ඉගෙන ගන්න නැති, ඒ වචන ටික හරියට දැනගන්න නැති, ඒ වගේම මේ shapes ටික අඳුර ගන්න නැති කියලා. ඉතින් ඔය ටික ඔයාලට පුළුවන් පොඩි කට්ටියට කියලා දෙන්න. ඊට පස්සේ මම දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ පාට ගැන. colors මොනවද කියලා. colors ගැන කිව්වමත් අපිට ගොඩක් දේවල් ඉගෙන ගන්න නැහැ. වචන කීපයයි තියෙන්නේ. ඒ ටික ඔක්කොම මම ඔයාලට කියලා දෙන්නම්. එතකොට පුළුවන් ඔයාලට මේ වීඩියෝ එක බලලා ඒ ටික පොඩි කට්ටියට හරියට කියලා දෙන්න. අපි එහෙනම් ඉක්මනට බලමු ඉංග්‍රීසියෙන් colors වලට කියන නම් මොනවද කියලා. මුලින්ම තියෙන පාට තමයි රතු පාට. ඉතින් ඕක ඔයාලා අඳුරනවා. රතු පාටට කියනවා red color කියලා. red කියන්නේ රතු. red color රතු පාට. ඉතින් මම ඔයාලට මේ පාට ටික කියලා දෙන්න සමනලයක් අරගෙන තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක බලාගෙන මේ සමනලයේ පාට කියන්න. red butterfly ඒ කියන්නේ රතු පාට සමනලය. රතු සමනලය. red butterfly. ඊට පස්සේ තියෙනවා නිල් පාට. ඊට පස්සේ තියෙන්නේ නිල් පාට. නිල් පාටට කියන්නේ blue කියලා. blue color කියන්නේ නිල් පාට. blue butterfly ඒ කියන්නේ නිල් පාට සමනලය. නිල් සමනලය blue butterfly. ඊට පස්සේ තියෙනවා කොළ පාට.
ඉතින් ඔයාලා දන්නවා ඇති කොළ පාටට කියන්නේ green කියලා. green color කොළ පාට. green butterfly කොළ පාට සමනලයක්. ඊට පස්සේ තියෙන්නේ yellow. yellow කියන්නේ කහ පාටට. yellow butterfly කහ පාට සමනලයක්. yellow butterfly කහ පාට සමනලයක්. yellow කහ පාට. ඊට පස්සේ තියෙනවා තැඹිලි පාට. තැඹිලි පාටට කියන්නේ orange කියලා. orange color තැඹිලි පාට. orange කියන්නේ තැඹිලි. orange butterfly ඒ කියන්නේ තැඹිලි පාට සමනලයක්. ඊළඟට තියෙනවා pink. pink කියලා කියන්නේ රෝස පාට. ඉතින් එහෙනම් pink butterfly කියන්නේ මොකද්ද? රෝස පාට සමනලයක්. pink butterfly. දැන් ඔයාලට පේන්නේ දම් පාට. ඉතින් දම් පාටට කියනවා purple කියලා. purple කියන්නේ දම් පාට. purple butterfly කිව්වම දම් පාට සමනලයක්. මේ පාටට කියන්නේ black කියලා. black කියන්නේ කළු පාට. black කියන්නේ කළු පාට. black butterfly කිව්වොත් කළු පාට සමනලයක්. it's a black butterfly. ඒ කියන්නේ එයා කළු පාට සමනලයක්. මේ තියෙන්නේ දුඹුරු පාට. දුඹුරු පාටට කියනවා brown කියලා. brown color කියලා කියනවා. brown color. brown color කියන්නේ දුඹුරු පාට. ඉතින් brown butterfly කිව්වනම් දුඹුරු පාට සමනලයක්. brown butterfly. මේ තියෙන්නේ සුදු පාට. සුදු පාටට කියනවා white කියලා. white color. ඒ කියන්නේ සුදු පාට. white butterfly. සුදු පාට සමනලයක්. grey කියලා කියන්නේ අලු පාටට. grey කියනවා අලු පාටට. grey කියනවා වගේම අපි ash color කියලාත් කියනවා අලු පාටට. ash color කියලාත් කියනවා grey කියලාත් කියනවා. ඉතින් මේ ඉන්නේ ash butterfly. එහෙම නැත්නම් grey butterfly. ඉතින් ඔයාලට දැන් පේන්නේ ටිකක් තද දම් පාටක්. මේකට කියනවා magenta කියලා. magenta butterfly කියන්නේ තද දම් පාට සමනලයක්. මේ තියෙන ලානිල් පාට. ඉතින් ඕකට light blue කියලාත් කියනවා. එහෙම නැත්නම් sky blue කියලාත් කියනවා. ඒ කියන්නේ අහසේ නිල් පාටට sky blue කියලා කියනවා. එහෙම නැත්නම් ලානිල් පාටට light blue කියලා කියනවා. ඉතින් ලා පාටවල් කියද්දි light blue, light yellow, light red, light purple, light pink ඔය වගේ කියන්න පුළුවන්. ඊට පස්සේ මේ තියෙන්නේ dark blue. ඒ කියන්නේ තද නිල් පාට. තද පාටවල් කියද්දි අපිට dark කියන එක දාලා ඒ පාටවල් කියන්න පුළුවන්. dark red තද රතු පාට. dark purple ඒ කියන්නේ තද දම් පාට. dark yellow ඒ කියන්නේ තද කහ පාට. ඔය වගේ dark කියන එක දාලා තද පාටවල් කියන්න පුළුවන්. ඉතින් එහෙනම් මම හිතනවා ඔයාලට දැන් මේ කලර්ස් ටිකත් හොඳටම තේරෙන්නේ නැති කියලා. මේ කලර්ස් ටිකයි ෂේප්ස් ටිකයි ඔයාලා කැමති නම් පුළුවන් මේ ෆොටෝස් එක්කම පොඩි කට්ටියට කියලා දෙන්න. අපි එහෙනම් තවත් අලුත් පාඩමකින් ලබන සතිය හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.